යාළුවනේ අද පොඩි දෙයක් වෙලා තියෙනවා. ඒක මට කියන්න හිතුණා. මේ සඳුන් අපේ දිහා එනකොට මේ ගෑනු ළමෙක් පාරේදී මෙයා දැකලා තියෙනවා. දැක්කට පස්සේ මෙයාට පොඩි දෙයක් ඉතින් මොනවා හරි හිතෙනවා. මට කිව්වා ඇවිල්ලා ෂේප් එකේ ඉතින්. එතකොට මට හිතුණා මෙහෙම දෙයක්. මෙන්න මෙහෙම දෙයක් නේද හිතුනේ. මොකද්ද? සොයමි මතකේ වෙලියා. අනේ එහෙම දෙයක් නෑ නේද? නුඹ දැක මා නිවුණා ඒ සතුටයි දැනුණා කඳුලක රස මැකිලා පාවෙනා. හිතුණා නේද එහෙම දෙයක්? හිතුන්නේ නෑ. සඳුන්ටත් දැන් පොඩි පොඩි දේවල් මේ හිතෙන්න අරගෙන අපි බලමු ඉදිරියේදී නේ. ඔව්. ඊ අපි බලමු..